රසවත් ආහාරයක් සමගින් අද දවසේදීත් අපි ඔබේ ආලින්දයට එන්නේ රසසාදය තුලින්. අදත් අපි සුබරුදු විදිහටම ඇවිල්ලා ඉන්නවා මඩපාත වින්රිච් ලේක් රිසෝට් එකට. අද දවසේදී හදන්නේ මොකක්ද කියලා දැනගන්න කැමති නම්, මොන ආහාරයද කියලා දැනගන්න කැමති නම්, ඔහොමම එකතු වෙලා ඉන්න අපිත් එක්ක. මේ රසට කන්න කැමති ඔබ වෙනුවෙන්ම රසසාදය. මම ඔබට කිව්වා අපි අද දවසේදීත් ඔබට ගොඩක් රසවත් ආහාරයක් හදාගන්නේ කොහොමද කියලා දෙනවා කියලා. අද අපි කියලා දෙන්නේ ඔබට ක්‍රීමි චීස් පැස්ටා එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අදත් අපිට මේ ගැන කියලා දෙන්න අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා මඩපාත වින්රිච් හෝටලයේ ප්‍රධාන විධායක සූපවේදී රවි අනුරාධ මහත්මයා. අපි ඔබතුමාව හයි බුවන් කියලා පිළිගන්නවා. හයි බුවන්. චෙෆ්, අපි අද හදන්නේ මේ ක්‍රීමි චීස් පැස්ටා එකක්. අපි සඳහන් කරමු මේ ආහාරය ගැන මොකද්ද විශේෂත්වය, මොන රටට ආවේනික දෙයක්ද? අද අපි චීස් පැස්ටා හදන්න යන්නේ ක්‍රීමි චීස් එකක්. සාමාන්‍ය මේක ඉතාලි පැත්තට ගියොත් අපි ඉතාලි අනිවාර්යෙන් ගියොත් මේ පැස්ටා ජාති කන්න පුළුවන්. ඉතාලි විතර ගන්න ඕනේ නැහැ, ලංකාවෙත් තියෙනවා. ලංකාවෙත් ඕන හෝටල් එකකට ඇවිල්ලා ගිහිල්ලා මේ පැස්ටා තියෙනවා. තමන්ට ගිහිල්ලා ඉතින් 20 කිල්ලගෙන මුත්‍රිද පුළුවන්. ඒ අතරතුර මම කියන්නේ මේ තේ අපි විදිච් හෝටලෙත් මේ පැස්ටා යනවා. සාමාන්‍යයෙන් ඔය ගෙදර හදාගන්න පුළුවන් මේ පැස්ටා එක. ගෙදර පොඩි ළමයි ගෙදර ඉන්න ගේක නම් ඉතින් උදේට මේ පැස්ටා ටික තම්බලා ෆ්‍රිජ් එකේ තියලා ලුණු පොඩ්ඩක් කපලා ෆ්‍රිජ් එකේ තියාගෙන සල්ලි පොඩ්ඩක් කපලා ෆ්‍රිජ් එකේ තියාගෙන උදේට පොඩි ෆෑන් එකක් දීපේ ඉතින් ටකස් කරලා ෂෙඩේක හදන්න පුළුවන් මේ චීස් පැස්ටා. ගොඩක් පහසුවෙන් අපිට හදාගන්න පුළුවන් නේද chef? දැන් ගොඩක් කට්ටියද මේ ගෙදර හැමෝම උදේ පාන්දර යන කලබලකාරී තත්ත්වයක් තියෙන ළමයි ඉස්කෝලේ යන ලැහැත් වෙනවා, කැම්ප යන ලැහැත් වෙනවා. ඉතින් මම කියන්නේ ඉතින් උදේට සිම්පල් දෙයක්. ළමයිනුත් මේවල කන්න කැමතිලා ඉන්නවා. ඉතින් ඒක හදා ගන්න පුළුවන්. ඉතින් මම හදන විදිහ පෙන්නන්නම්. ඔයගොල්ලෝ හොඳට බලා ගන්න. අල්ලා මේ උදේ ළමයින්ට ශෙනිකව ටක්ස් ගහ හදා දෙන්න පුළුවන්. ඉතින් ඔබට ගෙදරදී ගොඩක් පහසුවෙන් මේ චීස් පැස්ටා එක හදාගන්න පුළුවන්. අපි දැන් සඳහන් කරනවා මේ චීස් පැස්ටා එක හදන්න අවශ්‍ය කරන ද්‍රව්‍ය මොනවාද කියලා. චෙෆ්, අපි සඳහන් කරමු මොනවද ඕන වෙන්නේ කියලා. මම පැස්ටා බෝල් එකක් අම්මගේ ඇලතිය තියෙනවා. ඊට අමතරව චීස් පැස්ටා කියලා කියන්නේ අනිවාර්යයෙන් චීස් දාන්න ඕනේ. දැන් චීස් පෙති පහක් උද චීස් පෙති තියෙනවා. මේ චීස් පෙති පහ ගාලා තියෙන පෝෂන් ඒකයි සඳහා අමනයි. Taman ගොඩක් හදා ගන්නවා නම් ඒකට චීස් ටයක් වැඩිපුර පාවිච්චි කර කමක් නැහැ. ගම්බ්‍රස් කුඩු පොඩ්ඩක් අවශ්‍ය වෙනවා. සුදුරුණු බික් දෙක තුනක්. මේක ලස්ස අලංකාරවත් කිරීම හදා මේ මම බැකුල්ස් කියලා තියෙනවා. බේරිස් කොළ දෙක තුනක්. ලුණු තමන්ට මේ ටේස්ට් එක අනුව. ලුණු ගෙඩියක්, සල්දිර දණ්ඩක්, කිරි අවශ්‍ය කරනවා, ෆ්‍රෙෂ් ක්‍රීම් අවශ්‍ය කරනවා. ඊට අමතරව මේකත් මේ අලංකාරවත් කිරීම හදා පාසලි දඬු කීපයක්, ත්‍රිකල බෙල් පිපස් අවශ්‍ය කරනවා මේ අලංකාරවත් කිරීම සඳහා. එතකොට chef, මේ දේවල් වලට අමතරව අපිට තවත් මොනවා හරි එකතු කරගන්න පුළුවන්ද? තමන්ගේ කැමැත්ත පරිදි මොනවා හරි බිත්තර, එහෙමත් නැත්නම් මෙලවලු වගේ මොනවා හරි දේවල්. ඔව්, බිත්තර දාගන්න පුළුවන්, සීෆුඩ් වර්ග දාගන්න පුළුවන්, මස් වර්ග, මේ චිකන් වර්ග දාගන්න පුළුවන්, හදාගන්න පුළුවන් මේ පැස්ටා එකට. ඉතින් මම අද මේ කියන්නේ අන්තරම අපේ ලංකාවේ නිර්මාංශ කට්ටේ ගොඩක් ඉන්නේ ඉඳ ඉතින් නිර්මාංශ වලට යන තමයි කියන්නේ. ඒකින්ද චීස් ටයක් දැම්මට පස්සේ කියන්නේ තමයි මස් මාළු යන්න ඕන නම් මස් මාළුත් මෙසල්දරි අනියන් සෝඩ කරනත් එක්කම පුළුවන්. ඒකත් මේ එහෙම මේ සෝඩ කරගෙන මස් මාළු සෝඩ කරගෙන මේ හදා ගන්න පැස්ටා එක. එහෙනම් chef, අපි අපේ ක්‍රීම් චීස් පැස්ටා එක හදන්න පටන් ගමු. අපි අනියන් ටික චොප් කරගන්න ඕනේ. සල්දරි දැන්න චොප් කරගන්නත් ඕනේ, ගාලික් බික් දෙක චොප් කරගන්නත් ඕනේ. මට එකක් තව කියන්න අමතුණා. ඉස්සෙල්ලා මේ බටර් දාන්න අවශ්‍ය කරනවා. මට බටර් බෝල් එක මට අමතුණා කියන්න. මේ බටර් බෝල් එක වතුර අවශ්‍ය කරනවා. තේ හැදි හතරක් විතර. ඊට අපි දැන් අනියන් ටික කපා ගමු. ඇසෙන්න අපි අනියන් ටික චොප් කරගන්න ඕනේ. ගාලික් බික් කීපයක් අපි චොප් කරගන්න ඕනේ.
අපජෙෆ් මේ කෑම හදනවා වගේ මේ කැපුම් ක්‍රම ගැන ඉගෙන ගන්න පුළුවන් නේද? අනිවාර්යෙන් කැපුම් ක්‍රම ගොඩක් තියෙනවා. මේ ඒ අනුව තමයි අපි මේ මේ කුකුරි ශාස්ත්‍රය අනුව අපි ඒවා කපලා කොටලා ගන්න ඕනේ. ජූලියන් තියෙනවා, මැසඩු 1 කියලා තියෙනවා, ජාඩිනි කියලා තියෙනවා, පේසයි කියලා කට්ටවල මේ විදිහ කට් හඳුන්වනවා. මේ කියලා චොප් කරේ මම මේ කරන්නේ. පයින් චොප් කිරීම කියන්නේ සීන්ව කපා ගන්න. අපිට ෂෙෆ් මේ චීස් දාගන්නකොට ඕන චීස් වර්ගයක් දාගන්න පුළුවන්ද? චීස් වල වර්ග කීපයක් තියෙනවා. අපි මේක දන්නේ කුකින් චීස් එක. කුකින් චීස් එකේ පාවිච්චි කරන්න පුළුවන්. තව තියෙනවා මේ මොසරෙල වගේ චීස් දාන්න බෑ මේකට. මේවා ඒවා ඒ චීස් එක පාවිච්චි කරන්නේ පීසා වගේ මේ ලසානිය වගේ වල තමයි ඒ චීස් එක පාවිච්චි කරන්නේ. මේකට පාවිච්චි කරන්නේ කුකින් චීස් එක පමණයි. ඒක කපන් අවසානයි. අපි මේ ගින්දර ගින්දර පාලනයක් ඇතුව අපි ගින්දර පාවිච්චි කරන්න ලුණු ටිකයි සල්තර ටිකයි ගාලි ටික කොට කර ගන්නවා. අම්බෙලි සුමෙ කොට කර ගන්නවා. හොඳ සුවඳක් දැනෙනවා නේද? අනිවාර්යෙන් සුවඳ එන්න ඕනේ. මේ සල්තරි බෙල්ස් දැම්මට පස්සේ. සාමාන්‍යයෙන් කොච්චර වෙලාවක් ඇතුළත අපි අපිට මේක හදලා ඉවර කරන්න පුළුවන්ද? කොම පැස්තික තම්බගෙන කොයි කපාගෙන තියෙනා නම් අපිට මේක පැය කාලක් යන්නේ. මම ඒක කිව්වේ රෑට පැස්තික තම්බලා ෆ්‍රිජ් එකේ දාලා තියාගන්න. සුදු ලුණු ටිකක් පොඩි චොප් කරලා සුදු ලුණු මේ සල්තර ටිකයි ලුණු ටික චොප් කරලා ෆ්‍රිජ් එකේ තියාගන්න. ඊට පස්සේ හදන්න ලේසි. පැය කාලක් යන්නේ. මේ ටික මම හදන්න. අපි මේ උතුර ගන්න අපි පැස්ත ටික. හොඳට මේකත් බටර් එක හොඳට මේ සෝටෙන් සෝටෙන් බටර් එක කවලම් කරන්න ඕනේ. කවලම් කරාට පස්සේ අපි මේකට එකතු කරගන්නවා ලුණු. ලුණු ගාන්න දා ගන්න ඕනේ බලලා. ඒක ගම්බස් පොඩු තමයි කරලා දා ගන්න ඕනේ. ඒත් පොඩ්ඩක් දා ගන්න. පොඩි ළමයි මේක කන්න තරසර කන්න කැමති නැති හින්දා මේ ඔබක බලලා මේ විදිහට දා ගන්න. සමහරවිට එකතු කර ගන්නවා අපේ මේ නව කිරි ටික. chef අපි අයි මේ කිරි ෆ්‍රෙෂ් මිල්ක් උයි දෙකම එකතු කරන්නේ. කිරි ෆ්‍රෙෂ් මිල්ක් එකෙන් තමයි මේක මේ හાર્ට් වෙන්නේ. එකෙනෙ සෙට් මේ උකුල හිටින්නේ. අපි ලූස් කරගන්න තමයි අපි ඉස්සලාම කිරි කිරි එකතු කරන්නේ. අපි දැන් අපේ චීස් පැස්ටා එකට කිරි එකතු කරගත්තා. අපිට තවත් පොඩි වැඩ කොටසක් තියෙන මේ පැස්ට එක හදලා ඉවර කරන්න. ඔබ ඔහොමම එකතු වෙලා ඉන්න. අපි කෙටි විරාමයක් අරගෙන එන්නම්. ඔහොම වරන්දිලා ඉන්න රස සාදයට එක්ක. විරාමයට පස්සේ ඔබ නැවතත් එකතු වෙන්නේ අද දවසේදී රස සාදයක් සමගින්. අපි අදත් වින්රිච් හෝටලේ ඉඳන් ඔබට රසවත් ආහාරයක් හදන්න කියලා දෙනවා. අද අපි හදන්නේ ක්‍රීමි චීස් පැස්ටා එකක්. විරාමයට කලින් අපි අපේ පැස්ටා එකේ භාගයක් විතර වැඩි ඉවර කරගත්තා. තවත් අපිට පුංචි වැඩ කොටසක් තියෙනවා. අපි බලමු ඊළඟට මොකද කරන්න කියලා.
ෂෙෆ් අපි මොනවද ඊළඟට අපේ පැස්ට් එකට එකතු කරන්නේ? අපි දැන් අපේ මේ මේ ෆ්‍රෙෂ් ක්‍රීම් ටික එකතු කරන්න ඕනේ. දැන් මේකට එකතු කරන්න අපේ චීස් ටික. අපේ චීස් ටික අපිට පෙති කපලා වුණා දාන්න පුළුවන්. නැත්නම් අපිට පෙත්ත පිං වුණා දාන්න පුළුවන්. අපි කපලා දාන එක හොඳයි ඉක්මනට මේ ඉක්මනට දිය වෙනවා. කපලා දැම්මොත් තමන්ට කැමති ප්‍රමාණයක් චීස් යොදා ගන්න පුළුවන්. දාගන්න පුළුවන්. දරංගයි පුසලි පැස්ටා තඹගෙන පැස්ටා කීපයක් තියෙනවා මාකට් එකේ ගන්න පුළුවන්. එක සිප්පි කටු වගේ හැදිර තියෙනවා මේ පැස්ටා තියෙනවා. මෙනේ වගේ තියෙනවා පැස්ටා තියෙනවා. පෙන්නේ කියලා පැස්ටා වර්ගයක් තියෙනවා. ඉතින් ඒකින්ද අප තමන්ට කැමති වගේ පැස්ටා වගේ තෝරගන්න මම දරංගයි පුසලි පැස්ටා තමයි පාවිච්චි කරන්නේ. ඒ පැස්ටා කියලා විශේෂයක් නැහැ. අපි හදන එක තමයි විශේෂත්වය තියෙන්නේ. වැල්ද පොලේ තියෙන ඕනම් පැස්ටා වර්ගයකින් හදන්න පුළුවන්. අපිට සැර වැඩි කර ගන්න ඕන නම් chef තව ඕනම් ගම්බුස් ටික එකතු කරන්න පුළුවන්. හරි දැන් අපි මේක පිළිගන්නවන්න යන්නේ. කොල්ල පිනද මේක ඇතර උඩ වෙලාවක් යන්නේ. දැන් සෙනිකව හදා ගන්න පුළුවන්. අපිට පැස්ටා හදා ගන්න පුළුවන් තවත් විශේෂ ක්‍රම තියෙනවා chef. නිකම් බටර් දාලා සෝට් කරලා පැස්ටා දෙන්න පුළුවන්. බිත්තර චීස් නැතුව බිත්තර මික්ස් කරලා දෙනකොට මේ පැස්ටා හදන්නත් පුළුවන්. කොත්තු හදන්නත් පුළුවන්. ඉතින් තමන්ගේ එක එක විදිහට කොත්තු මේ පැස්ටා හදා ගන්න පුළුවන්. ඉතින් මම මේ මේක ඇවිල්ලා සාමාන්‍යයෙන් ඒ පැස්ටා වගේ නෙමෙයි කියලා චීස් දාලා මේක කිරි දාලා මම හදන මේ පැස්ටා එකක්. ඉතින් ඒකින්ද විශේෂත්වයක් නැහැ ඒකින්ද. පැස්ටා කරනවා පොන්ට කියලා අපි ටොමැටෝ කොංගෝස් දාලා හදන පැස්ටා වර්ගයක් තියෙනවා. ඉතින් ඒකින්ද ඉතාලියේ පැස්ටා වර්ග කොට කීපයක් තියෙනවා. ඒකක් තමයි මම අද මේ හදලා පෙන්නන්නේ. පොඩි බෙල් පෙපර් කෑල්ලක් අපි කපා ගන්නවා. පොල පාටත් අපි කපා ගන්නවා පොඩි කෑල්ලක්. කහ පාටත් කපා ගන්න ඕනේ. තවයක් තියෙනවා. අපි කොත්ත කැම හැදුවත් මේ අපි ඇහැපිනවන්න ඕනේ. මේ ඇහැපිනීම තමයි පොඩි කට්ටිය ගොඩක් ආස කරන්නේ. ඒක මේ ඉස්සලා මේ ළමයි බලන්න ඉස්සලා මැද්දකින් බෙල්ලන් පස්සේ කැම කටට කෙලවරනවා. කොහමද මේ කන්න ආස හිතෙනවා. ඒකෙන්ද අපි පුළුවන් තරම් අපි ඉස්සලා අපි ඇහැ තමයි පිනවන්න ඕනේ. ඇහැපිනුවොත් තමයි අපිට කන්න මේක රුචි ඇති වෙන්නේ. ඒ නිතරම මේ ගෙදර ගුරුණිය දැනගන්න ඕනේ. කෑම හදද්දි ළමයිව කන්නදී කැමත් කවා ගන්න ක්‍රම තියෙනවා. මේක මේ පුංචි ළමයිගේ උපන්දින සාදයකට එහෙම හොඳයි නේද? වාරෙම මම හොඳයි මේක. මේ ඩිෂ් එක අනිවාර්යයෙන්ම විවිධ ෂෝට්ලේ යන ඩිෂ් එකක්. ඉතින් ඇවිල්ලා කට්ටිය ඇවිල්ලා මේ අපේ විවිධ හොටලේ ඇවිල්ලා මේ අපිට තියෙන ගංගේ ආශිස හොටලේ තියෙන ඇවිල්ලා පොඩ පරිසරේ නරඹලා අපේ මේ තියෙන කෑම කාලා දු රස බලලා යන්න තමයි මම කට්ටිය මේ කියන්නේ. ඔව් කරන්නේ. දැන් මේ පාසල් අදන්ඩ කරගෙන අපේ රසෙන්ද පැස්ත හදලා ඉවරයි. මම මේක දැන් ඔක්කොම අපි අන්තර්ගත වෙලා තියෙනවා. බටර් තියෙනවා, කිරි තියෙනවා, චීස් තියෙනවා, ෆ්‍රෙෂ් මිල්ක් තියෙනවා. ජීගින්ද මේකට වන්න තව මස් මලු නම් මස් මලු දා ගන්න පුළුවන් බැරි කමක් නැහැ. මේ ඉරිඩිය මම උත්තර ලස්සනද කියලා. ඉතින් මේක මේ දැක්කාම කතර කෙලවරනෝ නේද? මෙන්න අපේ සරල මේක මේක කන්න කිසිම උදයක් ඕම නැ වෙන්න නිකම්ම කන්න පුළුවන් ඕක. ගොඩක් ලස්සනයි. දැක්කහම කන්න ආස හිතෙනවා. ඔබටත් පේනවා ඇති. ඉතින් අපි ඕනම ආහාරයක් සකස් කරද්දී මේ විදිහට තමයි සකස් කරන්න ඕනේ. අපේ ඇස් දෙක පිනවල ඉන්න ඕන chef හැමදාමත් කියනවා වගේ. ඉතින් අපි අද දවසේදී ඔබට කියලා දුන්නා ගොඩක් රසවත් ගොඩක් පහසුවෙන් කොහොමද ගෙදරදී ක්‍රීමි චීස් පැස්ටා එකක් හදාගන්නේ කියලා. මේ චීස් පැස්ටා එක වගේම ඔබට මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් ඔබ දන්න ආහාරයක් හදාද්දි ගැටලුවක් ඇති වුණොත් ඔබට පුළුවන් chef ට කතා කරලා ඒ ගැන දැනගන්න, ඔබේ ගැටලුව විසඳ ගන්න. අපි සඳහන් කරමු chef. chef ගේ දුරකථන අංකය 0711 8823 82 කතා කරලා මේ මොකක්ද දන්න දෙයක් තියෙනවා නම් බලා ගන්න බැරි වුණා නම් අතපසු වුණා නම් දැනගන්න මම ඔන්ලයික මම ඉන්නවා. උලන්ට උදව් කරන්න.
ඉතින් අද දවසේදීත් අපිට මේ රසවත් චීස් පැස්ට එක හදන්න කියලා දුන්නට විරිච් හෝටලයේ ප්‍රධාන විධායක සූපවේදී රවි අනුරාධ මහත්මයාට අපි ගොඩක් ස්තුතිවන්ත වෙනවා. සසාදෙන් අපි අද දවසේදී ඔබට කියලා දුන්නා ගොඩක් අපූර්ව ආහාරයක් ගොඩක් පහසුවෙන් හදාගන්නේ කොහොමද කියලා. මේ ආහාරයත් එක්ක අද දවසට අපි ඔබේ නිවහනින් සමුගෙන යනවා. ඒ වුණත් ලබන සතියේදී තවත් අපූර්ව ආහාරයක් සමගින් යලිත් හමු වෙනවා. එතෙක් ඔබට සුබ සතියක්.